තත්ත්වයක් හැටියට අපි පිළිගන්නවා සාර්ව ආර්ථිකය මේ ආණ්ඩුව විසින් ස්ථාවර කරලා තියෙනවා කියලා. අපිට හොඳට ඒද හොඳයි කියන්න පැකිලෙන්න අවස්ථාවක් නැහැ. පළමුවෙන්ම ජනාධිපතිතුමාගේ දූෂණ විරෝධී වැඩපිළිවෙල අපි අගය කරනවා. අපේ සම්පූර්ණ සහයෝගය එතුමාට ඒ සම්බන්ධයෙන් තියෙනවා. භාණ්ඩාගාරය උතුරලා ගිහිලා තියෙනවා පළවෙනි පාරට අපි දන්න ඉතිහාසෙ. හැම වෙලාවෙම ඕඩි එකක් තමයි ආණ්ඩුවට තිබුණේ භාණ්ඩාගාරයට තිබුණේ. හැබැයි මේ පාර රුපියල් ට්‍රිලියනයක් තියෙනවා පීපල්ස් බැංක් එකේ බැංක් ඔෆ් සිලෝන් එකේ වැඩිපුර සල්ලි. අපේ ආණ්ඩුවේ දෙවන අයවැය කියලා කියන්නේ ආචාර්ය හර්ෂ සිල්වා මන්ත්‍රීතුමා සම්පූර්ණයෙන් අන්ත අසරණ කළ අයවැයක්. දැන් සාමාන්‍යයෙන් හර්ෂ මන්ත්‍රීතුමා සලකන්නේ සමග ජනබලවේගයේ ආර්ථික මඟ පෙන්වන්න හැටියටනේ. එතුමා වගේ කෙනෙක්වත් කරකෝල අතාරින්න පුළුවන් තරමට මේ අයවැය හැදුවා කියලා කියන්න යනවා කියන එක තමයි. විපක්ෂයක් කියනවා භාණ්ඩාගාරය පිරිහිතිරිලා ගිහිල්ලා කියලා. අපිට 2.3 ප්‍රයිමරි සර්ප්ලස් එකක් ගන්න පුළුවන් වෙන එක ගැන ඒ ටාගට් එක අපි එක්සීඩ් කරලා තියෙනවා. ෆිස්කල් ඩිසිප්ලින් එකක් අපි මූල්‍ය විනයක් අපි පවත්වාගෙන යනවා. මේවා අහඹු නෙවෙයි. මේවා විශාල කැපවීමක නායකත්වයක් දැක්මක් සහිත නායකත්වයක ප්‍රතිඵල. එතකොට අපි සියලුම දේ පළවෙනි වසරේ කරනවා කියලා කොහෙවත් පොරොන්දු වෙලා නැහැ. අවුරුදු 5 අවසන් වුණාම තමයි අපේ රිපෝට් කාඩ් එක හරියටම ඔබතුමාලට කියවන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි ඒක මැතිවරණ වේදිකාවේ කතා කරලා බේරගමු. මොකද අවුරුදු 5කින් ඒ රිපෝට් කාඩ් එකම යනවා. අවුරුද්දකින් අද අපිට හර්ෂ දිසිල්වව ගේන්න පුළුවන් නම් භාණ්ඩාගාරය පිරිහිතිරිලා ගියා කියලා පාර්ලිමේන්තුවේ ප්‍රකාශ කරන්න පුළුවන් තැනකට මං කියන්නේ ඒක විශාල ජයග්‍රහණයක්. බලයට ආවනම් ආර්ථික කියන්නේ ඇමතිවරයා වෙන්න හිටපු කෙනානේ විශේෂඥයානේ. ඒ පුද්ගලයෙක්නේ. පුද්ගලයා පැත්තකින් තියමු. සංඛ්‍යාලේඛන කරුණු ගත්තත් අපි හරි පාරේ ගමන් කරනවා කියන එක ගැන කිසිම සැකයක් නැහැ. නෝන්නේ අපේ අවුරුදු 5දී ගරු මන්ත්‍රීතුමා අපේ රිපෝට් කාඩ් එක අපි බලමු. එතකොට ඔබට විතරක් නෙවෙයි මේ රටේ ජනතාවටත් ඒකට ලකුණු දෙන්න අවස්ථාවක් එනවා. මට නම් විශ්වාසයි අපි ඒක ඉහළින්ම පාස් වෙනවා කියන එක. වටු ඇද්දන් රැළ ලොව තනියායක් වෙන තුරු කලනවා මේ ගඟ මේ මහ ජන ගඟ රජුන් එපා මින් මතුවට අප පිලනා කිරුළු කුමට රජුන් එපා මින් මතුවට අප පිලනා කිරුළු කුමට කඳු හිල් යට කර ගලනවා මේ මහ ජන ගඟ නව යුගයක පැතුමන්ගෙන ගලනවා මේ ගඟ